Hello guys, ZK MT21 ගොඩක් අය හොයන මොඩියුල් එකක් මේ දවස්වල. 50 watt stereo 100 watt sub out එකක් වලට මේකෙන් ගන්න පුළුවන්. හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් ගන්න පුළුවන් ඇම්ප් එකක් මේක. ඉන්පුට් වෝල්ටේජ් එක 12 volts ඉඳන් 24 volts වෙනකන් දෙන්න පුළුවන්. 24 volts recommended. Speakers 4 ohm speakers use කරනවා නම් full power එක out කරගන්න පුළුවන්. ඉන්පුට් විදිහට ඔයාට 3.5 mm jack එකකින් ඉන්පුට් එකක් දෙන්න පුළුවන්. නැත්නම් මේකේ තියෙන Bluetooth module එකට කනෙක්ට් කරලා ඔඩියෝ ට්‍රාන්ස්ෆර් කරගෙන ප්ලේ කරගන්න පුළුවන්. මේකේ සබ් වූෆර් එකට වෙනම කන්ට්‍රෝලර්ස් දෙකක් එනවා, ෆ්‍රීකවන්සි එකයි වොලියුම් එකයි. ස්ටීරියෝ අවුට් එකට කන්ට්‍රෝලර්ස් දෙකක් තියෙනවා, බේස් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්, ට්‍රිබල් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්, ඒ වගේම වොලියුම් එක. වොලියුම් බටන් එකේ තමයි ඔන් ඔෆ් ස්විච් එකක් තියෙන්නේ. හොඳ පාටි බොක්ස් එකක් වගේ ගහන හොඳම ඇම්ප් මොඩල් එකක් මේක. මේක රුපියල් 2800ට වගේ මුදලකට ඔයාලට අපෙන් දැන් ගන්න පුළුවන්.